ශොපින් පෙස්ටිවල් 2023 වෙළඳ ප්‍රදර්ශනය නරඹන්න එන කෙනෙක්ට BMICH පරිශ්‍රය ඇතුළත විතරක් නෙමෙයි ඔන්න මිලදී ගන්නට දේවල් තියෙන්නේ. මම මේ ඉන්නේ මේ වෙලාවේ වෙළඳ BMICH පරිශ්‍රය පිටත. ඔබට මෙතනටත් පැමිණියත් බොහෝ දේවල් මිලදී ගන්නට අවස්ථාව තිබෙනවා. බලමු මෙතන ඔයාලට මොන වගේ දේවල්ද මිලදී ගන්නට අවස්ථාව තියෙන්නේ කියලා. අයිබෝවන්. අයිබෝවන්. කියන්නකො බලන්න මෙතනට එන පිරිසට මොන වගේ දේවල්ද මිලදී ගන්නට හැකියාව තියෙන්නේ කියලා. අපි ලෝමාලයකින් මෙතන දින ඔක්කොම ඊ බයික්ස්. එතකොට දැන් තියෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක මේ ගොඩක් මිනිසුන්ට යූස්ෆුල් දෙයක් මේක. ඊට අමතරව මේකෙන් සාමාන්‍යයෙන් මෝටර් බයික් එකක් වදිනවට අමතරව වඩා මේකෙන් ෆුවල් කොස්ට් එකත් අඩුයි. එතකොට රිපෙයාර් උත් අඩුයි. කියන්නේ ඇත්තටම මේක ගොඩක් යූස්ෆුල් ප්‍රොඩක්ට් එකක්. මේ අලුත් අවුරුද්දේ ඔයා වියදම් කරන මුදලට වටිනාකමක් දෙන්න ඔයාලට අවස්ථාව තිබෙනවා මෙම පරිශ්‍රයට පැමිණිලා මෙවැනි දේවල් මිලදී ගත්තොත්. ඉතින් නැවතත් මතක් කරනවා ඔබ මෙම පරිශ්‍රයට එනවා නම් ඔබට මෙවැනි දේවලුත් මිලදී ගන්නට අවස්ථාව තිබෙනවා අනිවාර්යයෙන්ම. මෙම ස්ථානෙටත් පැමිණෙන්න කියලා මං ආදරයෙන් මතක් කරනවා.